Sachinthani Kaushalya. මේ දවස්වල Kiya Denna Adare Tharam නාට්‍යයත් එක්ක ඔයාලා දන්න කියන Thigassi. ඉතින් අද මම එකතු වෙලා ඉන්නේ Hello Ladies My Room Tour segment එකත් එක්ක. ඊට කලින් ඔයාලා Hello Ladies YouTube channel එක subscribe කරන්න. බලමු මගේ room එකේ මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ මගේ room එක. අපි ඉස්සෙල්ලාම බලමු මගේ table එක. සාමාන්‍යයෙන් මම මෙතන ගොඩක් වෙලාවට වැඩ කරනවා අඩුයි. මොකද මගේ කැම්පස් එකේ වැඩ සේරම කරන්න මමයි නංගි වෙනම තැනක් හදාගෙන තියෙනවා. මේ මගේ ලැප් එක මම මෙතන ස්ක්‍රිප්ට් කියවන ඒවා මම ෆ්‍රී වෙලාවට පොත් කියවනවා. ඒව තමයි මෙතන තියෙන්නේ. මේක මේක මං හරිම ආස බොටල් එකක්. මේක මගේ මේ පාර බර්ත්ඩේ එකට මං ආදරය කරන මගේ අක්කා කෙනෙක් තමයි මට මේ gift එකක් විදිහට දුන්නේ. එතකොට මේ තියෙන්නේ මම ගන්න කාලේ ෆුට්බෝල් ප්ලේයර් කෙනෙක්. ඉතින් ඒ හම්බෙච්ච දේවල් ටික තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ මගේ ජීවිතේ අමතක නොවන දෙයක්. ඒ කියන්නේ මම ඉස්කෝලේ මගේ ඊයර් එකේ පාසලේ විශිෂ්ටතම ශිෂ්‍යාව වෙච්ච දවස මේකේ ෆොටෝස් මම හරි ආසයි මට මේ gift එකක් විදිහට හදලා දුන්නා. මේ මම කියවන පොත් ටිකක්. අපි ළඟට බලමු මගේ dressing table එකේ මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ මගේ dressing table එක. සචින්තනි කොහොමද මේ දවස්වල ජීවිතේ ගෙවෙන්නේ? මේ දවස්වල ඉතින් ගෙදරට වෙලා ඉන්නවා. හැබැයි දැන් ආයෙත් shooting පටන් ගත්තා. ඉතින් ඒවත් කරගෙන යනවා. ගොඩක් වැඩ postpone වුණා COVID එකත් එක්කම. ඊට අමතරව campus එකේ final year exam තියෙනවා. ඒ නිසා ඒකටත් ලෑස්ති වෙනවා. තව මගේ diploma වල වැඩ ටිකයි ඔක්කොම කරගෙන යනවා. මේ තියෙන්නේ මම එකට ගොඩක් ආසයි. මට මේක පේජ් එකකින් හම්බුනේ මගේ නම. හරි ආසයි මම ඒකට. මොකද මමත් ක්‍රාෆ්ට් වැඩ ගොඩක් කරනවා ගෙදර ඉන්නකොට. වෙලාවක් හම්බෙන හැම වෙලාවකම මම ක්‍රාෆ්ට් වැඩ කරනවා. ඒ නිසා මම මේකට ගොඩක් ආසයි. මේ මගේ ළඟදීම මම ගත්ත ඇචීව්මන්ට් එක මගේ කවුන්සලින් ඩිප්ලෝමා එක මම ඉවර කරා. ඒකේ හම්බෙච්ච එක තමයි මේ. මේ තියෙන්නේ මගේ nail polish. මම ගොඩක් වෙලාවට ආස nude colors වලට lipstick පාවිච්චි කරත් nail polish පාවිච්චි කරත් මම ආස nude colors වලට. ඉතින් මම ළඟ තියෙන්නේ ඒවා nude colors ඒවා තමයි තියෙන්නේ. ඊළඟට මම ගාව තියෙනවා headbands. මම ගොඩක් වෙලාවට casual එළියට යනකොට මේකප් කරන්නෙත් නැහැ. මේ වගේ headband එකක් දා ගන්නවා. normal ඇඳුමක් ඇඳ ගන්නවා. මම එළියට යන්නේ එහෙම තමයි. ඒ නිසා මම පාවිච්චි කරනවා තමයි මේ. මේක තමයි මම ගොඩක්ම ආසෙ එක. ඒ වගේම මේ මට පේජ් එකකින් හම්බෙච්ච ස්ක්‍රන්චීස් ටිකක්. මේ අතේ දැන් ඉන්නෙත් එකක් මම. මෙතන තියෙනවා මම පාවිච්චි කරන මේකප් බඩු ටිකක්. මම ගොඩක් ඒවා පවුච් එක දාලා තමයි තියන්නේ. මෙතන මම සාමාන්‍යයෙන් එළියට යනකොට පාවිච්චි කරන මේකප් බඩු ටිකක් තමයි තියලා තියෙන්නේ. මගේ පනාව, මගේ perfume උත් මම බ්‍රෑන්ඩ් විදිහට පාවිච්චි කරන්නේ නැහැ. මට ඉතින් හම්බෙන ඕනම එකක් මම පාවිච්චි කරනවා. ඒ වගේම මම ගොඩක් බ්‍රයිඩල් ෂූට්ස් කරනවා. ෆොටෝ ෂූට්ස් කරන නිසා සහ ෆන්ක්ෂන් වලට යද්දී මම ලෙන්සස් පාවිච්චි කරනවා. මේ තමයි මගේ ලෙන්සස්. මං හරි ආසයි පොඩි ජුවලරි වලට. මං එළියට යනකොට සාමාන්‍යයෙන් ඇඳුම් වල පාටට ජුවලරි දානවා. ඒකත් මම බලන්නේ නැහැ මේ ලොකු ජුවලරිස් නෙමෙයි මම පාවිච්චි කරන්නේ. මේ වගේ එළියට ගියාම මට හම්බෙන චූටි ඒවා මං අරන් තියා ගන්නවා. මොකද මං හරි ආසයි මේ වගේ චූටි ඉයරින්ග්ස් වලට. වගේම මේ මගේ වොච් එක. එතකොට මේ තියෙන්නේ
මං ආස අයිෂැඩෝ පැලට් එක. මේක මට හම්බුනේ ඩුබායි වල ඉන්න මගේ යාළුවෙක්. එතකොට මගේ ඇන් එක මේ තියෙන්නේ මම පාවිච්චි කරන බියුටි සප්ලිමන්ට් එක. ඒ වගේම මේ තියෙන්නේ මගේ ලියා ඩයමන්ඩ් බොඩි ලෝෂන් එක. රූම් එක ෆීල්ඩ් එකේ කෙනෙක් එක්ක ෂෙයා කරගන්න උනොත් කාත් එක්කද ෂෙයා කරගන්න කැමති? මම සාමාන්‍යයෙන් රූම් එක ෂෙයා කරගන්න කැමති නැහැ. මොකද මම රූම් එකත් කාලෙන් කාලට වෙනස් කරනවා. මට එක විදිහකට හැම බඩු තියන්න බෑ. මම මාසෙන් මාසෙට වගේ එක බඩු මේක එහාට කරනවා, එහාට පැත්තට හරවනවා. ඔහොම මම වෙනස් කරනවා. ඒ නිසා සුට්ටක් පිළිවෙලට ඉන්න ඕන කෙනෙක් ප්‍රශ්නයක් නැහැ. හැබැයි මම වැඩි කැමති නැහැ රූම් එක ෂෙයා කරගන්න. අපි ඊළඟට බලමු එහෙනම් මේකේ මොනවද තියෙන්නේ කියලා. මේකෙත් මම කිව්වා වගේම මේකක් බඩු දාලා තියෙන්නේ. මම මොකද ෂූටින් එහෙම යනකොට ගොඩක් වෙලාවට මම මේවට තමයි බඩු දාගෙන යන්නේ. එතකොට මේ පොඩි එකක් පවුච් එකක් තියලා තියෙනවා. මේකේ තමයි මම ෆෝන් චාර්ජර්ස්, හෑන්ඩ් ෆ්‍රී ඒ වගේම මම ෆෝන් දෙකක් පාවිච්චි කරනවා. නිසා චාර්ජර්ස් දෙකක් තියෙනවා. මම දාගෙන යන්නේ මෙන්න මේක. මේක මේ පාර මගේ බර්ත්ඩේ එකට මගේ නිව්සීලන්ඩ් වල ඉන්න යාළුවෙක් තමයි මට එවලා තිබ්බේ. මම ආසයි හරිම ආසයි මම ඒ සෙට් එකට. ළඟට ටිෂුස් මොකද මේකප් රිමූව් කරන්න එළියට යනකොට ගොඩක් වෙලාවට ටිෂුස් පාවිච්චි වෙන නිසා මම ගෙනත් තියාගෙන තියෙන අනිත් ඒවත් මගේ ෂූටින් බෑග් එකේ තමයි මම දාලා තියෙන්නේ. අමතරේම මෙතන තියලා තියෙනවා. මේක මට මේ ළඟදී පේජ් එකකින් එවලා තිබුණේ. මම ඒක තාම යූස් කරලා නැහැ. මම හරිම ආසාවෙන් ඉන්නවා පාවිච්චි කරන්න. හරිම ලස්සනයි. එතකොට මගේ ෂේඩ්ස් කීපයක්ම තියෙනවා. හැබැයි මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන්න එළියට යනකොට මෙන්න මේක තමයි මම ආසයි. ඊළඟට මෙන්න මේකේ මගේ ෂූටින් ගෙනියන බෑග් එක තියෙනවා. ඒ වගේම මම ෂූටින් ගෙනියද්දි ගෙනියන තව බෑග් එකක් තමයි මේක. මොකද ෂූටින් ගියාම එහෙට මෙහෙට යනකොට මගේ බඩු දාගෙන යන්න මම මේක පාවිච්චි කරනවා. මොකද මම ගොඩක් වෙලාවල ටිෂූස් හැමදේම අරගෙන යනවා. එතකොට ඒව දාගෙන යන්නේ මම මේකේ. ඊළඟට තියෙනවා මෙන්න මේක. මේ තියෙන්නේ මට මේ පාර බර්ත්ඩේ එකට හම්බෙච්ච ෆොටෝ එකක්. මේක මට ගිෆ්ට් එකක් විදිහට තමයි හම්බුනේ. මගේ යාළුවෝ දෙන්නෙක් තමයි මේක දුන්නේ. මේක මං ආසම් ෆොටෝ එක තියෙන්නේ. මේක බ්‍රයිඩල් ෂූට් එකකදී ගත්ත ෆොටෝ එකක්. ඒ වගේම මේ පාර අවුරුද්දට කරපු ෆොටෝ ෂූට් එකේ ෆොටෝ එක තමයි මේ තියෙන්නේ. ඉතින් මම ගොඩක් වෙලාවට බ්‍රයිඩල් ෂූට්ස්ම කරන නිසා මම ඒව අතරින් ගොඩක් ආසයි මෙන්න මේ ෆොටෝ එකට. හරි අපි ඊළඟට බලමු මගේ වර්ඩ්‍රෝබ් එකේ මොනවද තියෙන්නේ කියලා. ඔයා පොත් කියවන්න කැමති කිව්වනේ. මෙතන තියෙන ඔයා කැමතිම පොත කවුරු හරි ඉල්ලුවොත් දෙනවද? සාමාන්‍යයෙන් මම පොත් දෙනව කාට වුණත් මොකද කවුරුණත් කමන්නේ කියවන්න කැමති නම් මං හරි ආසයි පොත් දෙනවා. මොකද මගේ යාළුවොත් ගොඩක් මගෙන් පොත් ඉල්ලගෙන ගිහින් තියෙනවා. හැබැයි එක දෙයක් තියෙනවා පොත් ආපහු ගෙනත් දෙනවා නම් තමයි මම ඕන කෙනෙක්ට දෙන්න කැමති වෙන්නේ. මොකද තව කෙනෙක්ට කියවන්න හරි මොකද මම හරි ආසයි පොත් එකතු කරන්න. ඒ නිසා මං ගාව තියෙන්නත් එපා. අරන් ගිහිල්ලා කවුරු හරි අරන් ගිහිල්ලා ආයි ගෙනත් දෙනවා නම් විතරක් මම ඕන කෙනෙක්ට දෙන්න කැමතියි. මේ තියෙන්නේ මගේ වර්ඩ්‍රෝබ් එක. මේකේ මගේ ඇඳුම්
දාලා තියෙනවා මම ජිම් යන නිසා ජිම් යන ඇඳුම් දාලා තියෙනවා. ගෙදරට ඇඳුම් තියෙනවා. මගේ ටී-ෂර්ට්ස් टॉप्स තියෙනවා. මම ගොඩක් වෙලාවට එළියට යනකොට මම ඉස්සෙල් කිව්වා කැෂුවල් මම හරිම සිම්පල් විදිහට තමයි එළියට යන්න කැමති. ඉතින් එක්ක ස්ලැක් එකක් එහෙම නැත්නම් ඩෙනිම් එකක් ඒකට ටී-ෂර්ට් එකක් දාගෙන එහෙම තමයි මම එළියට යන්න කැමති. මට පහසු ඇඳුම් තමයි මම ගොඩක් වෙලාවට තෝරගන්නේ. ලස්සනට වැඩි මම පහසු ඇඳුම් තමයි තෝරගන්නේ. මේකේ තියෙන්නේ මෙතන තියෙනවා මම ගැන ආටිකල්ස් කියපු දේවල් ටික ඇත්තටම අම්මා තමයි මේක කලෙක්ෂන් එකක් විදිහට මේ හදලා තියෙන්නේ. මං ඉස්කෝලේ යන කාලේ මං ඉස්සරත් කිව්වා මම ෆුට්බෝල් ප්ලේයර් කෙනෙක්. එතකොට ඒ හම්බෙච්ච අවස්ථාවවලදී මම වින් කරපු ඒවා මම ඉස්කෝලේත් යනකොට මම කිරිබත්ගොඩ විහාර මහදේව බාලිකා විද්‍යාලයේ. ඉතින් ඒකෙදී මට හම්බෙච්ච ඒවා තමයි මේ බස්නාහිර පළාත් ඒවා සමස්ත ලංකා ඒවා ඒ ගියපු ආටිකල්ස් තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ මේ තමයි මම ඉස්සලා පෙන්න ෆොටෝ එකේ තිබ්බ ෆොටෝ එක. ඒකත් කවර් පේජ් එකක් විදිහට ගිහින් තිබ්බා. ඒක තමයි මම ආසම එක මේ ෆොටෝ එක. මේ තියෙන්නේ මගේ මේ ළඟදී තමයි මේ ආටිකල් ටික ඔක්කොම වගේ ගියේ එක වගේ එක පේපර්ස් වල. මොකද ගොඩක් ඒවා හෙඩ්ලයින්ස් තියෙන්නේ නම් රන්වල බලකාය කියලා. මොකද මම කලා ශාස්ත්‍රයට එන්නේ පටන් ගැම්ම රන්වල බලකාය නිසා ගොඩක් දේවල් තියෙන්නේ අන්න ඒ විදිහට. ඉතින් මේ තියෙන මම කරපු ලස්සන ෆොටෝ ෂූට්ස් වල ෆොටෝස් තමයි මේ ඒ ටික. සර්ටිෆිකට් ෆයිල් එකට අමතරව මේ වගේ දේවලුත් එකතු කරලා තියාගන්න මම ගොඩක් වෙලාවට මගේ ඒ මෙමරිස් දැන් අම්මා තමයි ඇත්තට මේ පත්තර වල ගියේව එකතු කරලා තියෙන්නේ. මම සාමාන්‍යයෙන් ওই පොඩි දේවල් මගේ මතක සටහන විදිහට මම තියාගන්නවා. ඉතින් මේකත් මෙතන දාලා තියෙනවා. මේ තියෙන යන්නේ දේවල් ටික. මේ තව කවර් පේජ් එක. මේ දිගැසිගේ ෆොටෝ එක. මේ තමයි මම පළවෙනියටම කරපු කවර් පේජ් එක. මම මේක 2000 මට මතක විදිහට 18 වගේ 2018 වගේ තමයි මේක. ඒ තමයි මම ඉස්සෙල්ලාම කරපු එක. මේකත් එහෙම කියපු එකක් ආටික. මේ තියෙන්නේ මම A-levels වලින් දිස්ත්‍රික්කේ ගම්පහ දිස්ත්‍රික්කෙන් 38 වෙනියා ලංකාවේ 289 වෙනියා. ඉතින් එතකොට සෙල පෝස්ටර්ස් ගහනවනේ මම ක්ලාස් ගිහපු අයගේ. එතකොට එහෙම ගහපු පෝස්ට් එකක් තමයි මම මේ ගෙනත් තියාගෙන තියෙන එක. ටිකක් ලොකුයි. පෙන්නන්න ටිකක් තව කට්ටිය ඉන්නවා එකේ. ඉතින් මගේ එක තමයි මේක. මම හරි ආස එකක් ඉතින් එක තියාගෙන ඉන්නවා. මේකත් මං ක්ලාස් ගිහපු සර් කෙනෙක්ගේ ආටිකල් වගේ එක ලීෆ්ලට් එක ගියපු එකක්. ඒකෙත් මගේ රිසල්ට්ස් වලටම ආපු එකක් තියෙනවා. ඔන්න ඔය ටිකත් මම එකතු කරලා තියාගෙන ඉන්නවා. මේකත් රණල බලකායත් එක්ක වැඩ කරද්දී ගත කවර් පේජ් එකකදී ගිහපු එකක්. ටික තමයි ඉතින්. ඉතින් ඔන්න ඔය ටික තමයි මගේ වර්ඩ්‍රොප් එකේ තියෙන්නේ. මෙතන තියෙන්නේ සාරිස්. සාරිස් කුවට මගේ විතරක් නෙමෙයි මෙතන තියෙන්නේ අම්මගේ මගේ නංගිගේ අපි තුන් දෙනාගේම තමයි මෙතන තියෙන්නේ. ගොඩක් වෙලාවට මම සාරිය අඳිනවා අඩුයි. මට ෆන්ක්ෂන් එකකට හරි එහෙම නැත්නම් මගේ ඩිප්ලෝමා වල නැත්නම් කැම්පස් එකේ වැඩවල නැත්නම් කෝට් යන්න ඕනොත් තමයි මම සාරි අඳින්නේ. මොකද කෝට් යන්න ගියත් සුදු සාරි තමයි ගොඩක් ඇඳෙන්නේ. ඒ නිසා මෙතන තියෙන්නේ අම්මා අඳිනේම තමයි ගොඩක්ම. ඉතින් මම ගොඩක් වෙලාවට මේ හැන්ඩ්ලූම් සාරි වලට ආසයි. මේ තමයි මම ආසම සාරි එක. ඔන්න අද මම මගේ රූම් එක පෙන්නලා ඉවරයි. ඉතින් මේ වගේ තවත් ඔයාලා රූම් ටුවර්ස් බලන්න ඔයාලා ආස සෙලිබ්‍රිටිස්ලා ඉන්නවනම් මේ වීඩියෝ එක බලලා කමෙන්ට් කරන්න.
ඉතින් Hello Ladies YouTube channel එකත් එක්ක ආයෙත් දවසක හම්බ වෙමු.